අයිබෝන් ඔය මේක තුළ ඉන්නේ SLගේ YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝක් එක්ක මේ තියෙන්නේ අලුත්ම VIVO V19 කියන ස්මාර්ට්ෆෝන් එක. ඔයගොල්ලෝ මතකද මම VIVO ලගේ ඉස්සර ඉඳන් V series එක හැම එකක්ම වගේ රිවිව් කරගෙන ආවා. ඉතින් අපි දැක්ක පැහැදිලිවම එක සීරීස් එකකින් සීරීස් එකට මාර ඉම්ප්‍රූව්මන්ට්ස් ටිකක් මේගොල්ලෝ එකතු කරලා තියෙනවා. විශේෂයෙන්ම එකපාරට මේගොල්ලෝ ඉන්-ස්ක්‍රීන් ෆින්ගර්ප්‍රින්ට් එක එකතු කරා. ගොඩක් ඉනෝවේෂන්ස් ප්‍රෝණයක් ගෙනාපු ආයතනයක් විතර අපිට VIVO වල හඳුන් ගන්න පුළුවන්. මොකද මම මුලින්ම VIVO ස්මාර්ට්ෆෝන් එක තමයි ඉහළට එසවන කැමරාව දැක්කේ සහ ඒ වගේම ඉන්-ස්ක්‍රීන් ෆින්ගර්ප්‍රින්ට් එක දැක්කේ. ඉතින් මේ විදිහටම ටෙක්නොලොජිස් ගොඩක් ලෝකෙට එකතු කරපු ආයතනයක් විතර VIVO හඳුන් ගන්න පුළුවන් නිසා VIVO ලගේම V19 කියන එක මම හිතනවා තවත් ඉන්ටරෙස්ටිං වේවි කියලා. මේක හඳුන් ගන්නේ light up your night කියලා. ඒ කියන්නේ සරලවම මේගොල්ලෝ VIVO ලා මේ පාර ටාගට් කරන්නේ තව දුරටත් නයිට් මෝඩ් එක. ඔයගලන්ට මතක නම් මම කලින් වීඩියෝවක් සකස් කරා සිංගප්පූර් වලට ගිහිල්ලා VIVO S1 Pro එකත් එක්ක මම එතනදී කතා කරා මේකේ low light performance කොහොමද කියලා. අපි දන්නා S1 Pro වලට වඩා V series එක තමයි VIVO වල මුල් තරක් දෙන්නේ කියලා. V series එකේ night mode එක කලින් තිබුණ V17 එකටත් වඩා අප්ග්‍රේඩ් කරලා කියනවා කියලා මට දැනගන්න හම්බුණා. හැබැයි rear cameras වලට මුල් තැන දුන්නට අපිට මේ box එකේ ඉහළම බලා ගන්න හම්බෙන්නේ selfie cameras දෙකක් තියෙනවා කියලා. ඒ තරම් මොකක් හරි ඉන්ටරෙස්ටිං දෙයක් ඇති. තව කතා කරන්න ඕනේ අපි මේක අන්බොක්ස් කරලා වැඩේ පටන් ගමු. ඉතින් ප්‍රධාන කලස් දෙකෙන් VIVO V19 එක එනවා. එකක් තමයි මේ තියෙන සිල්වර් කලර් එක. මේ සිල්වර් කලර් එකට අමතරව බ්ලැක් කලර් එකකිනුත් ඔයගලන්ට VIVO V19 එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් බ්ලැක් කලර් එක තමයි මේ බොක්ස් එක ඇතුළේ තියෙන්නේ. මේක අන්බොක්ස් කරමු අපිට මුලින් පැකේජ් එක මොනවද හම්බෙන්නේ කියලා මේ වීඩියෝ කතා කරමු. ඊට පස්සේ V19 එකේ ෆීචර්ස් එකකින් එකක් මේ වීඩියෝ කතා කරනවා. වීඩියෝ පටන් ගන්න කලින් පල්ලත් රතුපට subscribe button එක click කරගෙන ඉන්න. ඒ වගේ මේ වීඩියෝ වගේ නොදැන කෙනෙකුට දැනගන්න share කරන්න. ඔයාලට තියෙන අදහස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන ගමන් වීඩියෝ හොඳට නම් like එකකුත් දාන්න. කතා කරා ඇති අපි අන්බොක්ස් එකට යමු. මේ විදියට මම මේ පැකේජ් එක ඕපන් කරගන්න. මුලින්ම අපිට පොලිතින් සීල් එකක් බලා ගන්න හම්බ වෙනවා. මැට් ඩිසයින් එකක් එක්ක තමයි මේ බොක්ස් එක ඇවිල්ලා තියෙන්නේ. VIVO logo එක තියෙනවා. ඒත් එක්ක මේ තියෙන selfie cameras දෙකට අතට අහු වෙන විදිහට මේ බොක්ස් එක සකස් කරලා තියෙනවා. ඒ වගේ V19 logo එකත් අපිට අතට feel වෙනවා. ඒ වගේ පසුපස අපිට බලා ගන්න හැමෝටම dual front camera කියලා සඳහන් වෙනවා. 33 watt VIVO flash charge 2.0 කියන ටෙක්නොලොජි එක ලැබෙනවා. ඉතින් speed charge කරන්න පුළුවන්. super night selfie. interesting. අපි වැඩි කතා කරන්න ඕනේ නැහැ. බොක්ස් එක unbox කරගමු. wow V19 කියලා ලස්සනට සඳහන් වෙන පුංචි කාඩ්බෝඩ් බොක්ස් එකක් වගේ බලා ගන්න හම්බ වෙනවා. මේක ඇතුළේ නම් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ප්‍රධාන විදිහටම අපිට ලැබෙනවා බෑක් කවර් එකක්. මෙන්න මේ විදිහට සයිඩ් එකෙන් තියන්න. තවදුරටත් අපිට පේපර් වර්ක්ස් වගේක් ලැබෙනවා. SIM removal tool එක, ඒත් එක්ක warranty details, quick start guide එක. මේ වගේ දේවල් මේකත් මම සයිඩ් එකෙන් තියන්න. තවදුරටත් මේ වගේ ලස්සනට USB type C charging cable එක VIVO branded charging cable එකක් ලැබෙනවා. ඉතින් මේ දේවල් ටික ලැබෙනවා. මේක මම සයිඩ් එකෙන් තියන්න. දැන් තමයි අපිට ස්මාර්ට්ෆෝන් එක එළියට ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට මට ලැබෙනවා VIVO V19 ෆෝන් එක. ෆෝන් එක එකක් ඔයගලන්ට මෙතන පේන්න තියෙනවා කොහොමවත්. මම මේක පොඩ්ඩක් මෙතනින් තියන්න. තවදුරටත් අපිට බොක්ස් එක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා. fast charge එකක්. මම කලින් කිව්ව විදිහට flash charge 2.0. ඉතින් මේකේ ප්‍රධාන විදිහටම output එකක් විදිහට 11 volts එක 3 amperes. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් 33 watt charge එකක් කියලා. විශේෂයෙන් මේ ෆෝන් එකේ 4500 mAh ලොකු බැටරියක් එනවා. ඉතින් ඔයාලට තේරෙනද මේකේ බැටරියක් charge කරන්න normally සෑහෙන වෙලාවක් යනවා. හැබැයි මේ තියෙන 33 watt charge එකත් එක්ක අපිට 54ක් දක්වා මිනිත්තු 30කින් charge කරන්න පුළුවන් කියලා VIVO වල සඳහන් කරනවා. ඒ වගේ මිනිත්තු 45ක් විතර යද්දී 80ක් charge කරගන්න. ඒ වගේ 100ම මිනිත්තු 80ක් ඇතුළත charge කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකත් සයිඩ් එකෙන් තියන්න. අපිට අවසාන වශයෙන් හෙඩ්සෙට් එකක් ලැබෙනවා. ඉතින් බොක්ස් එක ඇතුලේ අවශ්‍ය හැමදේම තිබුණා. ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකේ ඉඳගෙන charge එක ඉඳගෙන හෙඩ්සෙට් එක හැමදේම. තවදුරටත් කතා කරන්න ඕනේ නැහැ. අපි කෙලින්ම ඩිවයිස් එක පැත්තට යමු. මේ විදිහට ෆෝන් එක වටේ තියෙන පොලිතින් කවර් එක මම ඉවත් කරගන්න. මෙන්න ලස්සනට අපිට VIVO V19 කියන ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ලස්සන ග්ලොසි ඩිසයින් එකක් තියෙන්නේ. ඔයගලට පේන්නේ නැති ඩිසයින් එක ඇත්තටම මාරම ලස්සනයි. කැමරා තියෙන සෙටප් එකේ ඉඳගෙන බෑක් සයිඩ් එක සම්පූර්ණයෙන්ම ඇත්තටම මේ ගොඩක් ෂයිනි ඒ වගේම අර ඩීසන්ට් කලර් එකක් තියෙන්නේ. ගොඩක් වෙලාවට අපි අර කලින් ෆෝන්ස් වල දැකපු පැටර්න්ස් ගතිය ග්‍රේඩියන්ට් එක නැති වුණාට මාරම යුනික් ගතියක් තියෙනවා. හරියට නිකන් ෆ්ලැග්ෂිප් එකක වගේ බිල්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් විශේෂයෙන්ම අපිට බලා ගන්න හම්බ වෙනවා කැමරා පම්ප් එක. මෙතන ප්‍රධාන විදිහට කැමරාස් කිහිපයක්
බලා ගන්න හම්බ වෙනවා. ඒක ගැන මම තව චුට්ටකින් කතා කරනවා. ඉදිරිපස්ස අපිට selfie කැමරා දෙක පැහැදිලිව බලා ගන්න හම්බ වෙන පොන්චි පංච හෝල් එකක් ඇතුළේ තියෙනවා. ඉතින් තව කතා කරන්න ඕනේ මම power button එකට press කරලා ෆෝන් එක පළවෙනි වතාවට turn on කරගන්නවා. ෆෝස් දෙක කලර්ස් දෙක ගැන කතා කරමු. වැඩිපුර සිල්වර් කලර් එකට ගොඩක් කැමතියි. ඉතින් කොහොමනම් බ්ලැක් කලර් එක උනත් ගොඩක්ම ස්ටනින්. මේකේ ඩිසයින් එක විශේෂයෙන්ම කැමරා බම්ප් එකත් එක්ක ඇවිල්ලා තියෙන අමුතුම ලස්සනක් මේ ෆෝන් එකට එකතු කරලා තියෙනවා. ඒ වගේම මම දකිනවා මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක සකස් කරලා තියෙන ප්ලාස්ටික් වලින්. ඒ වුණාට මේ ෆෝන් එකේ බෑක් එක හරියට නිකන් ග්ලාස් වගේ ෂයිනිව බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ ෆෝන් එකේ ඉදිරිපස අපිට selfie කැමරාස් දෙකක් ප්‍රධාන විදිහට මේ වගේ පංච හෝල් එකක් ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා. ඒකත් මානව කියුට්. ඒ කියන්නේ කැමරාව වටේ ගොඩක් ලොකු ඉඩක් මේ පුංචි පංච හෝල් එකට වෙන් කරලා නැහැ. මේක නිසා ඩිස්ප්ලේ එකට ඒකෙන් ගොඩක් ලොකු හානියක් සිදු වෙලා නැහැ. මොකද ගොඩක් වෙලාවට VIVO ආයතන උත්සාහ කරලා තිබ්බ පහුගිය ඩිවයිසස් වල notch එකක් වගේ එකතු කරන්න. නම මේ පාර ඒ කිසි දෙයක් නැහැ. අපිට full view display එකක් සම්පූර්ණයෙන්ම කිසිම notch එකක් නැතුව experience කරන්න හැකියාව ලැබිලා තියෙනවා. විශේෂයෙන්ම අපිට මේ ෆෝන් එකේ super AMOLED display එකක් ලැබෙන්නේ. ඒ නිසා display quality එක සෑහෙන හොඳයි. මේ ෆෝන් එකත් එක්ක ලැබෙන අගල 6.44ක super AMOLED display එකක්. මේක PPI ගේ 430 ඉක්මවල තියෙනවා. ඒත් එක්ක full HD කියන resolution එකේ තමයි අපිට මේ display එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒ විදිහටම විශේෂම දේ තමයි මේ ෆෝන් එක අපි එළියට අරන් ගියොත් nits 800ක විතර brightness range එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක නිසා එළිය දුනත් අපිට ගොඩක් හොඳට display එක කියවන්න හැකියාව තියෙනවා. ඉතින් ඒත් එක්කම super AMOLED නිසා පැහැදිලිවම colors වගේ දේවල් හොඳයි. මේකට හේතුව තමයි මේ ෆෝන් එකේ මම කලින් කතා කරලා තියෙන විදිහට in display fingerprint එකක් අපිට ලැබෙනවා. මේ විදිහට අපි display එක මත ඇඟිල්ල තියලා ගොඩක් පහසුවෙන් මේ ෆෝන් එක unlock කරන්න පුළුවන්. ඉතින් අපි දන්නවා මම කලින් කිව්ව විදිහට VIVO වල තමයි මේ technology එක මුලින්ම අරගෙන ආවේ. ඉතින් මේ වෙද්දී ඒගොල්ලෝ phones ගණනාවක මේක use කරලා සෑහෙන polish වෙලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේක තමයි VIVO ෆෝන් එකක් ගනිත් තියෙන වාසිය. ඒත් එක්ක මේකට අකමැති කෙනෙක්ට හෝ මීට වඩා security එකක් ඕන කෙනෙක්ට face recognition උත් මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය unlock methods වලට අමතරව. ෆෝන් එකේ earpiece එක ඉහළට කරලා තියෙනවා. ඒත් එක්කම තවදුරටත් අපිට ඉහළ බලා ගන්න හම්බ වෙනවා noise cancellation microphone එක. ෆෝන් එකේ වම් පස්ස අපිට SIM cards දාන slot එක බලා ගන්න හම්බ වෙනවා. මෙතන අපිට SIM cards දෙකක් සහ SD card එකක් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේක hybrid විදිහට නෙමෙයිවට එකපාර SIM cards දෙක පාවිච්චි කරන ගමන් තවත් GB 512ක් දක්වා SD card එකක් use කරලා තවදුරටත් storage එක extend කරගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම USB Type C charging port එකත් එක්ක speaker grills බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ පහළ අපිට බලා ගන්න අපිට 3.5 hands free port එකක්. ඒ වගේම අනිත් side එකේ අපිට power button එකත් එක්ක volume rockers බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකත් එක්ක ඉන්නේ 20:9 කියන aspect ratio එක. ඉතින් විශේෂයෙන්ම videos බලන්න වගේ මේ aspect ratio එක ගොඩක් හොඳයි. ඒත් එක්ක මේ selfie cameras දෙක place කරලා තියෙන තැනත් එක්ක වගේ මේකට ගිහලා තියෙන පුංචි ඉඩක්. මේක ඇත්තටම ගොඩක් notice වෙන්නේ නැහැ මේ තියෙන තැනත් එක්ක. ඉතින් ඒකත් මම දකින විශේෂත්වයක් notch එකට යන්නේ නැතුව මේ වගේ selfie cameras දෙකක්ම විශේෂයෙන් පංචෝලයක් ඇතුළේ එකතු කරලා තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධාන විදිහට RAM එක 8GB ඒත් එක්කම 128GB internal storage එකක් ලැබෙනවා. මම කලින් කිව්ව විදිහට තවත් GB 512ක් දක්වා extend කරගන්න පුළුවන් SD card එකකුත් උඩට පාවිච්චි කරලා. ඉතින් මේ performance ඔක්කොමත් එක්කම ඔයාලට තේරෙනද මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට ඇත්තටම ගොඩක් හොඳ gaming experience එකක් ගන්න පුළුවන් කියලා. මේ හැම දෙයකටම අමතරව අපිට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බෙන multi turbo 3.0 ඒත් එක්කම ultra game mode එක. ඒත් එක්කම හොඳම දේ තමයි මේ ෆෝන් එකේ liquid cooling system එකක් තියෙනවා. ඉතින් ස්මාර්ට්ෆෝන් එකේ අපිට games එල්ලම් කරද්දී heat වෙනවා කියන එක සෑහෙන්න එපා වෙන දෙයක්. නමුත් ඉවලට පුළුවන් වෙලා තියෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක liquid cooling system එකක් යවන්න. ඉතින් මේක සෑහෙන interesting මේ price point එකත් එක්ක බලද්දී. ඉතින් මේ ෆෝන් එකේ අපිට gaming වලට ඒක නිසා සෑහෙන හොඳ දෙයක් වේවි. කොහොමත් අපි දන්නවා මේ ෆෝන් එකේ gaming mode එකත් එක්ක අපිට හොඳට games එල්ලම් කරන්න පුළුවන් දැනටවත්. ඊට අමතරව තවත් features ප්‍රමාණයක් මේ පාර VIVO V19 එකත් එක්ක එකතු කරලා තියෙනවා. ෆෝන් එකේ මේ විදිහට run වෙන්නේ Android 10 Android Q කියන version එක. විශේෂම දේ තමයි fun touch OS. ඒ කියන්නේ VIVO වල සඳහාම customize කරපු OS එකකින් තමයි මේ ෆෝන් එක powered වෙන්නේ. ඊට අමතරව Snapdragon 712 chipset එකත් එක්ක octa-core CPU එකකින් තමයි මේ smartphone එක powered වෙන්නේ. හරි. ෆෝන් එක ගැන ගොඩක් දේවල් අපි කතා කරා. වැදගත්ම දේ තමයි දැන් කතා කරන්න යන්නේ. ඒ තමයි කැමරා එක. මම කලින් කිව්වා මේ smartphone එක විශේෂ වෙන්නේ night mode එකට කියලා. අපිට විශේෂයෙන් මේ night mode එක ගැන කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. ඒක නිසා මේ ගැන කතා කරන්න මම වෙනම වීඩියෝ එකක් සකස් කරනවා මේ night mode එක සහ ටිකක් වෙනස් වීඩියෝ එකක් කලින් වගේ. ඒ වගේ 48 megapixel camera එකට අපිට switch වෙලා ගොඩක් detailed photos capture කරන්න මෙතන අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් අද අපි කතා කරේ VIVO V19 කියන smartphone එක ගැන. 8GB RAM එකක් එක්ක ගොඩක් හොඳ camera setup එකක්, ගොඩක් හොඳ performance, liquid cooling, මේක සෑහෙන features ප්‍රමාණයක් එක්ක ඊටත් අමතරව fast charging එක්ක මේ හැම දෙයක් එක්කම තමයි V19 Pro එක ඔයගොල්ලෝ ගාවට එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Geek Instagram එකේ follow කරන්න. මොකද VIVO V19 එක ගන්න photos මම ඉස්සරහට post කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන් Instagram එකේ follow කරන්න. මේ phone එක කියනවා මොකද හිතන්නේ? ඔයා ආසම color එක මොකද්ද? සහ ඔයා ආසම feature එක මොකද්ද?
මොකද හැමෝටම දැනගන්න පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකද ඔයාගේ අදහස් එකතු කරන්න තමයි පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එක තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ V19 එකේ හැමදේම දැනගන්න ඇති කියලා. මොනවා හරි දෙයක් මිස් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉස්සරහට මම V19 එකේ කැමරා එක ගැන වෙනම වීඩියෝ එකක් හදනවා. ඒක ඉතාමත් ඉක්මනින් මේවි. ඒ වීඩියෝ එකේදී මම ඒව ගැනත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් ෆෝන් එක ලැබුණා විතරයි. මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක කොයි වගේද මේ වගේ දේවල් ගැන මම එක්ස්පීරියන්ස් එකක් අරගෙනම ඕගොල්ලෝ ගාවට තව දුරටත් විස්තර අරන් එන්න. ඒ වගේ මම ගොඩක් ට්‍රැවල් කරන්න ආස කෙනෙක්. ට්‍රැවල් කරන කෙනෙක්ට VIVO V19 එක කොච්චර දුරට ගැලපෙනවද මේ ගැනත් අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මේ වීඩියෝ නරඹට ගොඩාක් ස්තුතියි. දිගටම ඉන්න Geek YouTube channel එකත් එක්ක share කරන මේ වීඩියෝ දැනගන්න අපි ආයතන තිරේ ගහන්න එක. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.